සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න මම කලින් කිව්වා වගේම ඔයාලට මේ වගේ ස්පීකර් බොක්ස් එක, ඒ කියන්නේ 6x9 ස්පීකර් බොක්ස් එක මැස්මන්ට් එකක් අරන් එනවා කියලා මම ඔයාලට කලින් කිව්වා. ඉතින් අද ඒ වීඩියෝ එක තමයි ඔයාලට මේ අරන් ආවේ. මේ විදියට ස්පීකර් බොක්ස් දෙකක් එනවා පැකින් එකට. ඉතින් මේක මම අද ඔයාලට මේ එකක් ගැන පෙන්වන්න තමයි හදන්නේ. එකක ස්පීකර් එකක් වම්නවලා ඒකේ සවුන්ඩ් ක්වොලිටි කොහොමද සහ මේකේ තියෙන මැස්මන්ට් එක මොන විදිහට තියෙන්නේ කියන එක තමයි අද ඔයාලට මම කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පෑන පොතක් කරගෙන මේකේ මැස්මන්ට් එක ලියා ගන්න තමයි තියෙන්නේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි පිටපෙන් මෙන්න මේ වගේ හැඩ තමයි තියෙනවාට පේනවා. මේක සිංගල් টොප් එකක් වගේ 6x9 ස්පීකර් එකකට ආපු টොප් එකේ හැඩයට හදපු නේ. මේක අපට වාහනයකට හරි මේ හයි කරනවා නම් ඔයාලට මෙහෙම තියන්නත් පුළුවන්, මෙහෙම හයි කරන්නත් පුළුවන්. නැත්නම් කැමති නම් මෙහෙම හයි කරන්නත් පුළුවන්. ඉතින් කැමති විදිහකට මේක හයි කරන්න පුළුවන්. මේක වෙනතකට පේනවා ඇති ඔයාලට. දැක්ක ගමන් මේකේ කොයි පැත්තකවත් කොතනකවත් බේස් හෝල් එකක් නැහැ. ඒකට හේතුව බාගේ මේ වගේ බෝඩ් එකකින් මේ වගේ පුංචි බොක්ස් එකක් හදුවොත් බේස් හෝල් එකක් දැම්මොත් ඒකට සවුන්ඩ් එක ගොඩක් අවුල් වෙනවා. ඉතින් මේ වගේ පොඩි බොක්ස් වලට බේස් හෝල් ගොඩක් වෙලාවට දාන්නේ නැහැ ඝනකම බෝඩ් එකෙන් හැදුවොත්. ඉතින් මේක සාමාන්‍යයෙන් ඇම්ප්ලිෆයර් එකක් හොය එකක් දාලා මේකට හොඳ වෝට් ගන්න වැඩි ස්පීකර් එකක් දාලා හොඳට වොලියම් කරන්න පුළුවන්, හොඳ සවුන්ඩ් එකක් ගන්න පුළුවන් මේ ස්පීකර් බොක්ස් එකක් මේ. ඉතින් එහෙනම් අපි මේකේ බලමු මැස්මන්ට් එක කොහොමද තියෙන්නේ කියලා. හරි එහෙනම් මුලින්ම අපි බලමු මේකේ උස කොච්චර තියෙනවද කියලා. උස තියෙනවා හරියටම සෙන්ටිමීටර වලින් කිව්වොත් 29.5ක්. සෙන්ටිමීටර 29.5ක් තියෙනවා හරියටම උස. ඔය විදිහට තමයි උස තියෙන්නේ. එතකොට මූණත පළල තියෙනවා හරියටම සෙන්ටිමීටර 19.5ක්. මට පේනවා සෙන්ටිමීටර ඔයාලට පේනවා ඇති සෙන්ටිමීටර 19.5ක් තියෙනවා හරියටම පළල මූණතේ. එතකොට මේක අපි බලමු ඊළඟට මේ පැත්ත. පිටිපස්සට ඇන්ගල් එකේ තියෙනවා පිටිපස්සට ඇන්ගල් එකේ තියෙනවා හරියටම සෙන්ටිමීටර 18ක්. සෙන්ටිමීටර 18ක් හරියටම තියෙනවා. ඔයාලට පේනවා ඇති පිටිපස්සට තියෙන ඇන්ගල් එකේ ඉස්සරහින් ඉඳලා මේ විදිහට බැලුවාම උඩින් බැලුවාම ඔයාලට පේනවා ඇති මේ ඇන්ගල් එකේ තියෙනවා සෙන්ටිමීටර 18ක් තියෙනවා. ඒ විදිහම තමයි දෙපැත්තම තියෙන්නේ. ඔය විදිහට තියෙන්නේ. ඊළඟට පපල් එකේ පිටිපස්සේ පළල ඔයාලට පේනවා ඇති සෙන්ටිමීටර හරියටම තියෙනවා 13ක්. පිටිපස්සේ පළල සෙන්ටිමීටර 13ක් මේ විදිහට තියෙනවා. ඔය විදිහට තමයි මැස්මන්ට් ටික තියෙන්නේ. ඉතින් මේක ඔයාලට ප්‍රශ්නයක් නැහැ, ඕන තැනකින් දාගන්න පුළුවන්, උඩ හෝ පල්ලෙහා ඔය විදිහට දාගන්න පුළුවන්. එතකොට මේක ඉස්සරහා කැප් කපනවා නම් ඔයාලට හැම පැත්තම බැලන්ස් වෙන විදිහට මැද අරගෙන, දැන් මේකේ උස 29.5ක් නේ, මැද මාක් කරලා මේ පැත්තත් මැනලා මැද මාක් කරලා තමයි අපිට මේ 6x9 ස්පීකර් එකට කපා ගන්න තියෙන්නේ. එතකොට මේක කැප්ලා තියෙනවා 6x9 ස්පීකර් එකට සෙන්ටිමීටර අඟල් වලින් කිව්වොත් 9 පැත්තේ කැපිලා තියෙනවා අඟල් 8.5ක් විතර. ඒ විදිහට තමයි තියෙන්නේ. එතකොට 6 පැත්තේ 6ම කැපිලා තියෙනවා මම හිතන විදිහට 6 පැත්තේ අඟල් 6ම කැපිලා තියෙනවා. මොකද ඒකේ ටිකක් වැඩිපුර තියෙනවා මේ පැත්තට. ඒ ස්පීකර් එකේ නිසා ඒකේ 6ම කැපිලා තියෙනවා 6 පැත්තේ. ඒ විදිහට තමයි කැපුම් වාසිය ටික තියෙන්නේ මේකේ. මට පේනවා ඇති මේ පැත්තේ 8.5ට අඟල් වලින් ඒ වගේ තියෙන්නේ. ඉතින් කොයි විදිහට තමයි බෆල් එක තියෙන්නේ.
තමන්ට කැමති විදිහට පියාගන්න පුළුවන් හයි කරගන්න පුළුවන් ඕන විදිහට ඇංගල් එක හැඩයට හරි ඉතින් මේ විදිහට දෙකක් හදාගන්න මේකේ කොටන් එකක් කලලා තියෙනවා MDF බෝඩ් එක බාගේ MDF බෝඩ් එකෙන් තමයි මේක හදලා තියෙන්නේ ඉතින් මට පේන ඇති බාගේ අඟල් බාගේ MDF බෝඩ් එකෙන් තමයි හදලා තියෙන්නේ ඉතින් ඔය විදිහට තමයි ඇතුළේ වද්දලා තියෙනවා ගම් එකකින් මේක හැබැයි පේන විදිහට නම් බයින්ඩර් ගම් එක තමයි මම හිතන විදිහට මේ සුදු පාට වෙල්ලා වගේ තියෙන්නේ ඉතින් ඔය විදිහට තමයි කපල් එක ඇවිල්ලා තියෙන්නේ එහෙනම් අපි මේකේ සවුන්ඩ් ටෙස්ටින් එකකුත් කරලා බලමු මොන වගේද කියලා මේක චෙක් කරලා බලන්න හදන්නේ පීක් පවර් වොට් 800ත් RMS වොට් 100ක් සහ 4 ohms ස්පීකර් එකක් දාලා තමයි දැන් මේ චෙක් කරලා බලන්න හදන්නේ මේකට මේ විදිහට මේ ස්පීකර් එකට ප්‍රේම් එකකුත් එනවා මම දැනට ප්‍රේම් එක නොදා චෙක් කරලා බලමු හරි අපි ටෙස්ටින් එකක් කරලා බලමු කොහොමද කියලා ඉතින් ඔන්න විදිහට තමයි මේක සවුන්ඩ් තියෙන්නේ මම හිතන්නේ කැමරා එකට රෙකෝඩ් කරද්දී මම හිතන්නේ ඒකේ අපට ලයිව් ඇහෙන විදිහටම රෙකෝඩ් වෙනවා කියලා. ඉතින් ගොඩක් හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් මේකේ හැටියට මේකේ ස්පීකරේ දාපු විදිහට ඇම්ප්ලිෆයර් එකෙන් දුන්නාම ගොඩක් හොඳ සවුන්ඩ් එකක් තියෙනවා මේ ස්පීකරෙත් එක්ක බලද්දී. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක පහළ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ ගෲප් එකේ සහ පේජ් එකේ ලින්ක් ඔයාලට පුළුවන් එතනට ගිහිල්ලා මේකේ තව වැඩිපුර සවුන්ඩ් ටෙස්ටින් එකක් කරගන්න මම හිතනවා මේකත් ඉල්ලපු අයට ගොඩක් වැදගත් වෙයි කියලා සහ අද මම මේ දීපු මැස්මන්ට් ටික බලලා ඔයාලට මේ විදිහට බොක්ස් එකක් හදාගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා මේ වගේ දේවල් ඔයාගේ නොදන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න සහ මේ ස්පීකර් බොක්ස් එක මීට කලින් ඔයාලා යූස් කරලා තියෙනවා නම් සහ හදලා තියෙනවා නම් ඒ ඔයාලගේ එක්ස්පීරියන්ස් එකත් පහලින් කොමෙන්ට් කරගෙන යන්න මොකද ඔයාලගේ එක්ස්පීරියන්ස් එක මේ වීඩියෝ එක බලන අනිත් අයටත් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔන්නෝම තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනටම එන්නම්. මේ තියෙන්නේ මම ලංකාවේ ඉන්න කාලේ කෙනෙක්ට ගෙදරක පාවිච්චි කරන්න හදලා ඉල්ලපු ඇරේ එකක් වගේ ඇරේ සිස්ටම් එකක් වගේ හදලා ඉල්ලුවා. ඉතින් ඒ හදපු එකේ රූපරාම තමයි ඔයාලට මම මේ පේන්නේ. ඉතින් මම මේ ගැනත් පුංචි අප්ඩේට් එකක් කරන්න ලංකාවට ආවට පස්සේ මේ ගැනත් හොයලා ඔයාලට සමහරට ඉස්සරහට වැදගත් වෙයි ගෙදරක පාවිච්චි කරන්න මෙන්න මේ වගේ පුංචි ඇරේ සිස්ටම් එකක්. ඉතින් ওই විදිහට තමයි ඒකේ සවුන්ඩ් ටෙස්ටින් එකත් ඔයාලට පුළුවන් මගේ Facebook page එකෙන් චෙක් කරගන්න.